අයියෝ පේන්නේ. ඕගොල්ලන්ුත් මහපාරේ අනිත් ඩ්‍රයිවර්ස්ලව අමාරුවේ දානවද ෆෝකස් වෙන්නේ නැති බාල LED lights හයි කරලා? ඒකට අපි හොඳ විසඳුමක් ගෙනල්ලා තියෙනවා. ඒ තමයි Pegasusලා හඳුන්වා දීලා තියෙන අලුත්ම LED bulb range එක. දැන් අපිට බලා ගන්න පුළුවන් ඔරිජිනල් හැලජන් බල්බ් එකේ තියෙන බීම් පැටර්න් එක. ඒ වගේම අපිට දැන් බලා ගන්න පුළුවන් Pegasus LED bulb එකේ තියෙන බීම් පැටර්න් එක. ඒක හැලජන් බීම් පැටර්න් එකට සමානයි. ඒක වැදගත් වෙන්නේ අපිට වම් අත පැත්තෙන් ගොඩක් දුරට පෙඩෙස්ට්‍රියන්ස්ලා යනවා පාරේ. ඉතින් ඒ හන්දා වම් අත පැත්ත බීම් එක ගොඩක් උස හින්දා දකුණු අත පැත්තට යනකොට පහත් වෙනවා. ඒ පහත් වෙන්නේ ඉස්සරහින් එන වාහන වලට සහ අනිත් ඩ්‍රයිවර්ස්ලා කෙලින්ම ඒගොල්ලන්ගේ ඇස් දෙකට ඒක වැදෙන්නේ නෑ එතකොට. දැන් මෙතනදී අපි බලන්න යනවා Pegasus LED bulb එක සහ හැලජන් බල්බ් එක අතර තියෙන බ්‍රයිට්නස් එකේ වෙනස කොහොමද? Oh no! Pegasus LED bulb range එකේ තියෙන විශේෂත්වය මොකද්ද? මේ LED bulb range එකේ අපිට කිසිම මොඩිෆිකේෂන් එකක් කරන්න අවශ්‍යතාවයක් නෑ. බැක් කවර්ස් වලට නැත්තම් හෝල්ඩර්ස් වලට අපි අප්ග්‍රේඩ් එකක් කරනකොට අපේ වාහනේට. ඒකට හේතුව තමයි ඒක හැලජන් ෆිට්මන්ට් එකේ තියෙන ඔරිජිනල් OEM ෆිට්මන්ට් එක මේ බල්බ් එකේ තියෙනවා. තව දෙයක් මතක තියාගන්න ඕනේ තමයි Pegasus LED bulb range එක ඔක්කොම බල්බ්ස් ඇවිල්ලා CAN bus certified. ඒ කියන්නේ අද කාලේ තියෙන මොඩර්න් ඉලෙක්ට්‍රිකල් සිස්ටම්ස් තියෙන වාහන වලට මේවා පාවිච්චි කරන්න සුදුසු. Pegasus LED bulb range එක ගැන තවත් තොරතුරු දැනගන්න අවශ්‍ය නම් අපිට ඩිරෙක්ට්ලි DM කරන්න, නැත්නම් අපේ දරාස් ෂොප් එකෙන් පර්චේස් කරන්නත් පුළුවන්.